සෙලු දනම් සාදරයෙන් පිළිගන්නවා RuwanTech YouTube channel එකට. මේ වීඩියෝ එකේ අපි අද කතා කරන්න යන්නේ use කරපු graphics card එකක් මිලදී ගන්නකොට බලන්න ඕන දේවල් ගැන. මගේ personal experience එකත් එක්ක හැම graphics card එකකටම ගැලපෙන විදියට පොදු විස්තරයක් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි බලමු මොනවද මේ දේවල් කියලා. පාරිභෝගිකයන් විදියට අපි හැම වෙලේම උත්සාහ කරන්නේ අපි ගෙවන මිලට උපරිම මට්ටමේ භාණ්ඩ හෝ සේවා ලබා ගන්න. හැබැයි සමහර අවස්ථාවලදී මම දැකලා තියෙනවා කිසි හැවිල්ලක් බැලිල්ලක් නැතුව දේවල් අරගෙන පස්සේ පසුතැවෙන අවස්ථාවක්. ඉතින් අපි මුලින්ම කරන්න ඕන දේ තමයි අපේ දැනුම් මට්ටමේ හැටියට අපි ගන්න යන දේ ගැන අවබෝධයක් ලබා ගන්න එක. එතකොට අපිට හරි පහසුයි හොඳ තෝරා ගැනීමකට යන්න. ඉතින් අපි අපේක්ෂා කරන මිලට සරිලන මොඩල් එකක් තෝරගත්තට පස්සේ අපි මේ graphics card එක ක්‍රම දෙකකට චෙක් කරගන්න ඕනේ. එකක් තමයි physically මේ graphics card එක හොඳට තියෙනවද කියන එක තහවුරු කරගන්න ඕනේ. අනිත් එක තමයි functionally මේ graphics card එක කිසිම ප්‍රශ්නයක් නැතුව හොඳට වැඩ කරනවද කියලා තහවුරු කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට graphics card එක check කරගත්තට පස්සේ බොහෝ දුරට අපිට හොඳම තත්ත්වයේ graphics card එකක් මිලදී ගන්න පුළුවන්. ඔක්කොටම කලින් මේ graphics card එකේ අයිතිය අපිට ලැබෙන්නේ කොහොමද කියලා දැනගන්න ඕනේ. shop එකකින් ගන්නවා නම් අපිට shop එකේ invoice එකක් හම්බ වෙනවා. Original purchase invoice එක ළඟ තියෙන කෙනකින් ගන්නවා නම් අපිට ඒක ඉල්ල ගන්න පුළුවන්. ඒ විදිහට කිසිම ලියවිල්ලක් නැතුව අපි graphics card එකක් ගන්නවා නම් එතන ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. හොරකම් කරපු එකක් හරි නැත්නම් ගෙදරට හොරෙන් විකුණන්න යන එකක් හරි වගේ කාඩ් එකක් අරන් තිබ්බොත් ඉස්සරහට අපිට නීතිමය ප්‍රශ්න පවා ඇති වෙන්න පුළුවන්. Original owner brand new ගත්ත කාඩ් එකක් නම් box එක සහ purchase invoice එක තියෙන්න ඕනේ. graphics card එකේ box එකේ invoice එකේ තුනේම serial එක match වෙනවා නම් මේ කාඩ් එක ගැන පැහැදිලි අදහසක් අපිට ගන්න පුළුවන්. මේක ගත්ත දවස, ගත්තු තැන, කොච්චර කාලයක් වොරන්ටි හම්බෙලා තියෙනවද, ඒ කාලේ කීයකටද මේ කාඩ් එක අරන් තියෙන වගේ විස්තර අපිට මේකෙන් දැනගන්න පුළුවන්. ඉතින් මෙතන විශේෂයෙන් අපි බලන්න ඕනේ මේ කාඩ් එකේ manufacture warranty එක තව කොච්චර කාලයක් ඉතිරි වෙලා තියෙනවද කියන එක. graphics card එකට තාමත් warranty තියෙනවා නම් අපි තහවුරු කරගන්න ඕනේ warranty seal එක damage වෙලා නැහැ කියන එක. මේක අපිට පුළුවන් GPU chip එක වටේ තියෙන screw හතරෙන් එකක seal එක බලා ගන්න. ඉතින් මේක damage වෙලා නැහැ කියන්නේ මීට කලින් මේක කවුරුත් මේක කිසිම හේතුවකට ගලවලා නැහැ කියන එක. ඉතින් මේ වගේ කාඩ් එකක් අපිට බය නැතුව physical damage බලලා කාඩ් එක test කරලා අරගන්න පුළුවන්. warranty කාලය තුල claim එකකට මාරු කරපු කාඩ් එකක් නම් මේකත් එක්ක replacement note එකක් තියෙන්න ඕනේ. replacement note එකේ graphics card එකේ serial එක match වෙනවා නම් එතනත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි සමහරට මෙහෙම replacement එකක් එක්ක අපිට box එක හම්බ නොවෙන්න පුළුවන්. ඉතින් කොහොම හරි මේ විදිහට warranty ඉතිරිලා තියෙන කාඩ් එකක් ගන්න එකේ වාසිය තමයි ප්‍රශ්නයක් වුණ වෙලාවක අපිට වියදමක් නැතුව මේ graphics card එක හදාගන්න පුළුවන් වෙන එක. invoice එක නැතුව box එක විතරක් තියෙන graphics card එක බොහෝ දුරට පිටරටකින් ගෙනාපු එකක් වෙන්න පුළුවන්. මේ වගේ box වල අපිට ජපන්, කොරියන්, මැලේසියන් අකුරු සහිත ස්ටිකර්ස් බලා ගන්නත් පුළුවන්. කොහොම හරි මේ වගේ graphics card එකක් අපිට ලංකාවේදී warranty claim කිරීමේ හැකියාවක් නැහැ. කොච්චර අලුත් කාඩ් එකක් වුණත්. ඒ වගේම තමයි box එකක් නැතුව විකුණන්න තියෙන graphics card එකක් බොහෝ දුරට branded PC වලින් ගලවපුවා හරි bulk පිටින් ලංකාවට import කරපු කාඩ් වගේ වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ කාඩ් එකක් නම් විශ්වාසවන්ත shop එකකින් warranty එකක් එක්ක ගන්න එක තමයි ඇඟට ගුණ. graphics card එක කොහෙන් ආපු එකක්ද කියලා දැනගත්තට පස්සේ මේ graphics card එකේ condition එකත් අපිට satis නම් අපිට පුළුවන් මේ graphics card එකේ physical damage තියෙනවද කියලා බලන්න. physical damage කියලා අදහස් කරන්නේ මේ කාඩ් එක අලුතෙන්ම ගන්නකොට තිබුණ තත්ත්වෙට දැනුත් මේ කාඩ් එක තියෙනවද කියන එක. ඉතින් මේ කාඩ් එක අතට අරගෙන ඉස්සෙල්ලාම අපිට පුළුවන් මේකේ exterior appearance එක බලන්න. කැඩුණු තැන්, පැලුණු තැන්, එබුණු තැන්, නැමිච්ච තැන්, හීරුණු තැන්, ඇද වෙච්ච තැන්, පාට වෙනස් වුණ තැන්, මලකඩ කාපු තැන්, ඇන මිසින් වුණ තැන්, liquid spill වුණ තැන්, කලින් repair කරපු තැන් වගේ ඕනම ඇහැට පෙනෙන වෙනස්කමක් තිබ්බොත් ඒක කොයි විදිහටද graphics card එකට බලපාන්නේ කියලා අපි තහවුරු කරගන්න ඕනේ. ඊට පස්සේ graphics card වල සාමාන්‍යයෙන් ප්‍රශ්න එන්න පුළුවන් තැන් ගැන අපි විශේෂ අවධානයක් දීලා ඒ තැන් වල ප්‍රශ්න තියෙනවද කියලා බලන්න ඕනේ. අපි මේ graphics card එකක් motherboard එකට set කරන්නේ PCI slot එක හරහා. PCI slot එකට connect වෙන pin ටික හරියටම තියෙනවද කියලා check කරගන්න ඕනේ. එක pin එකක් හරි damage වෙලා තිබ්බොත් ඒ card එක විශේෂයෙන් check කරලා බලන්න වෙනවා. ඉතින් සමහර pin මේ වගේ කොටට තියෙනවා. ඒ හැටි ඒක purposely තමයි කරලා තියෙන්නේ. ඒ වගේම තමයි card එක motherboard PCI slot එකට lock වෙන තැනත් damage වෙලා තියෙනවද නැද්ද කියලා අපි බලන්න ඕනේ.
power supply වල issues හින්දා වෙන්න පුළුවන් දෙයක් තමයි external power connectors වලට වෙන්න පුළුවන් හානි. ඉතින් අපි විශේෂයෙන් power connectors දිහා බලන්න ඕනේ මේවාගේ pin ටික හරියට තියනවද? ඒ වගේම මේ වගේ plastic burn වෙලා තියෙනවා වගේ දේවල් මේ power connectors වලට වෙලා තියෙනවද කියලා අපි බලන්න ඕනේ. monitor එකක් හරි multi monitor setup එකක් හරි කරගන්න display out අපි connect කරන්නේ graphics card එකේ තියෙන output port වලට. ඉතින් අපිට සිද්ධ වෙනවා මේ output port හැම එකක්ම හොඳට තියනවාද කියලා බලන්න. මේ වගේ තියෙන pin damage වෙලාද, pin නැමිලාද, ඇද වෙලාද කියන දේවල් අපි මතු පිටින් බලන්න ඕනේ. ඒ වගේම තමයි port එක ඇතුලේ තියෙන plastic කෑල්ලත් හරියට තියනවාද කියලා බලන්න ඕනේ. අපි දන්නවා cooling fans graphics card එකක heat එක අඩු කරගන්න ලොකු දායකත්වයක් දක්වනවා. ඉතින් මේ cooling fans ටිකත් අනිවාර්යයෙන්ම check කරගන්න ඕනේ. cooling fan එකේ blade එක හරි වෙනත් තැනක හරි කොටසක් කැඩලා තිබ්බොත් මේ fan එකේ balance එක නැති වෙලා fan එකට හානි වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මේක අපිට පුළුවන් හිමීට අතින් කරකවලා මේ fan එක smoothly කැරකෙනවද කියලාත් බලා ගන්න. මේ වෙනකන් කියපු දේවල් වල කිසිම ප්‍රශ්නයක් නැත්නම් අපිට පුළුවන් මේ graphics card එකට ගැලපෙන power supply එකක් තියෙන computer එකකට මේක plug කරලා මේක functionally test කරගන්න. computer එක on කරාම Windows basic drivers වල display out එක අපි connect කරලා තියෙන monitor එකෙන් අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ graphics card එකට අදාළ latest drivers install කරගන්න ඕනේ. drivers install කරගෙන restart එක දාගත්තට පස්සේ අපිට device manager එකෙන් graphics card එකේ model එක හෝ series එක බලා ගන්න පුළුවන්. graphics card software එකනොත් අපිට පුළුවන් graphics card model එක සහ driver version එක බලා ගන්න. task manager එකනොත් අපිට GPU එකේ details බලා ගන්න පුළුවන්. මෙතනට වෙනකන් අවුලක් නැහැ කියන්නේ මේ කාඩ් එක ideal තත්ත්වෙදී හොඳට වැඩ කරනවා කියන එක. ඉතින් එහාට අපි මේ කාඩ් එක 100%ක් වැඩ කරන තත්ත්වෙදී තියෙන්නේ කොයි විදිහටද කියලා බලන්න ඕනි. ඒකට අපි කියනවා මේ කාඩ් එක stress test කරනවා කියලා. අපිට ගේම් එකක් play කරලා මේ කාඩ් එක check කරන්න අමාරුයි. ඒක හින්දා තමයි අපි මේකට විශේෂ software එකක් use කරන්නේ. අපිට පුළුවන් Firmark හෝ Unigine Heaven වගේ software එකක් මේකට use කරන්න. මම සාමාන්‍ය කෙනෙකුට recommend කරන්නේ Unigine Heaven software එකේ extreme profile එකේ benchmark එකක් run කරලා result screen එක එනවනම් එතනදී අපිට හිතා ගන්න පුළුවන් මේ කාඩ් එක හොඳ තත්ත්වයේ වැඩ කරන එකක් කියලා. මෙතනදී එන result එක අනුව මේ කාඩ් එක කොයි විදිහටද perform කරන්න කියලා අපිට බලා ගන්න පුළුවන්. temperature එකත් මේ software එක තුරම අපිට බලා ගන්න පුළුවන්. එතනින් එහාට ගිහින් අපිට පුළුවන් fan speed එක වගේම මේකේ power draw එක කොයි විදිහටද තියෙන්නේ කියලා GPU Z වගේ tool එකකින් බලා ගන්න. මෙතනින් එහාට ටෙස්ට් කරන්න කැමතියට පුළුවන් Firmark එකකින් ඔයා කැමති විදිහට ස්ට්‍රෙස් ටෙස්ට් එක කරගන්න. කොහොමත් මුල් විනාඩි 15 ඇතුළත වගේ කාඩ් එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් අපිට අහුවෙන්න ඕනේ. ඩුවල් බයස් තියෙන කාඩ් එකක් නම් මෝඩ් දෙකේදීම වෙන වෙනම ටෙස්ට් කරගන්න ඕනේ. RGB lighting තියෙන කාඩ් එකක් නම් RGB lighting සහ මේ software එකත් එක්ක කොහොමද මේ lighting sync වෙන්නේ කියලා බලන්න ඕනේ. ඊට අමතරව fan noise, coil whine වගේ සද්ද එනවා නම් ඒ ගැනත් අපි අවධානය දෙන්න ඕනේ. ඉතින් මේ ටික හරියට check කරගත්තොත් අපිට පුළුවන් බය නැතුව මේ කාඩ් එක purchase කරන්න. මේක මේ සාමාන්‍ය user කෙනෙක් ගන්නකොට බලන්න ඕන ටිකනේ. ඔයා විශේෂ කාරණයකට මේ graphics card එක ගන්නවා නම් ඒ ඔයාට අදාළ වූ software ටිකත් අනිවාර්යයෙන්ම check කරගන්න ඕනේ. එතනින් එහාට එකකින් කලාතුරකින් මේ graphics card වලට ඇති වෙන ප්‍රශ්න තියෙන්නත් පුළුවන්. ඉතින් මට හම්බෙලා තියෙනවා graphics card දිග වැඩි හින්දා බරට නැමිලා මේ graphics card වැඩ නැතුව ගිය වෙලාවල්. ඉතින් මේ වගේ වට අපිට පුළුවන් graphics card stand එකක් හෝ supportive bracket එකක් පාවිච්චි කරන්න. එතකොට මේ වගේ වෙන දේවල් වලින් අපිට කලින්ම මග අරින්න පුළුවන්. හොඳයි. ඉතින් use කරපු graphics card එකක් ගන්නකොට මේ කියපු දේවල් ගැන අපි සැලකිලිමත් වෙන්න ඕනේ. මේ ගැන මග අරුණ දේවල් ගොඩක් ඇති. ඒ හැම දෙයක්ම අපි comment section එකේ share කරගමු. මේ ගැන තව දැනගන්න දේවල් තියෙනවා නම් අහන්න. ඒවටත් මම කරන්නම්. වීඩියෝ එක හොඳ නම් like කරන්න නැත්නම් dislike කරන්න. තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න RuwanTech YouTube channel එක. තවත් අලුත් වීඩියෝ එකකින් අපි ආයෙත් ඉක්මනටම හම්බෙමු.